චුට්ටක් චුට්ටක් බලන්න මා දිහා, චුට්ටක් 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 පොඩ්ඩක් ඩිංගිත්තක් හින්නි කිතරක්. හරිද? අපිට ප්‍රාදේශීය ව්‍යවහාරවල ඔන්න ඔය වගේ වචනය ඇහෙනවා. චුට්ටක් පොඩ්ඩක් පොඩි වේලාවක් චුට්ටක් කියන අදහස අපි කියන්න පුළුවන්. For a little while, for a little while. එහෙම නැත්නම් අපිට කියන්න පුළුවන් for a while, for a while කියලා කියන්න පුළුවන්. කොහොමද අපි එහෙනම් අර ෆ්‍රේස් එක කියන්නේ? අර වාක්‍යය කියන්නේ ඉම්පෙරටිව් එක. චුට්ටක් මා දිහා බලන්න. චුට්ටක් චුට්ටක් බලන්න මා දිහා. How do we say that? බලන්න මා දිහා. Look at me for a while. For a while. චුට්ටක් මා දිහා බලන්න. චුට්ටක් මේ වීඩියෝ එක බලන්න. Watch this video for a while. Okay. චුට්ටක් මාත් එක්ක කතා කරන්න. Chat with me නේද? Chat with me නැත්තම් speak with me for a while. Okay. මාත් එක්ක පොඩ්ඩක් කාලය ගත කරන්න. මාත් එක්කත් පොඩ්ඩක් කාලය ගත කරන්න. එතකොට spend time with me for a while. Okay. මේ පාඩමට චුට්ටක් ඇහුම්කන් දෙන්න. Listen to this lesson for a while. මේ පාඩමට අවධානය යොමු කරන්න. Pay attention to this lesson for a while. එහෙනම් චුට්ටක් පොඩ්ඩක් පොඩි වෙලාවක් කියන අදහස අපිට ගන්න පුළුවන්. For a while එහෙම නැත්නම් for a little while කියලාත් අපිට මේකට ඇප්ලයි කරගන්න පුළුවන්. ඔයාලත් ඔයාලගේ අදහස් චුට්ටක් දාලා වාක්‍ය හදාගෙන යන්න.